අපි විවිධ ඉදිකිරීම් කටයුතු වලදී විවිධ අරමුණු පදනම් කරගෙන වීදුරු භාවිතා කරනවා. එතකොට මේ ටෙම්පර්ඩ් ග්ලාස් අපිට කොයි වගේ තැන්වලටද භාවිතා කරන්න පුළුවන්? දැන් අපි ටෙම්පර්ඩ් කියන්නේ මොකද්ද කියලා දැනගත්තා. ටෙම්පර්ඩ් එතකොට එතනදී ටෙම්පර්ඩ් කියන්නේ ආරක්ෂිත වීදුරු. එතකොට අපි ආරක්ෂාව සම්බන්ධයෙන් බලාපොරොත්තු වෙන ඕනෑම තැනකට වීදුරු භාවිතා කරන්න පුළුවන්. දොර ජනෙල් වලටද, එතකොට ස්කයිලයිට්, හෑන්ඩ් රේලිං වලට, එතකොට අවශ්‍යතාවය තියෙන මොනවද? කියන්නේ මේ විනිවිදභාවයේ ආලෝකකරණයේ අවශ්‍යතාවයන් තියෙන මේ ආරක්ෂාව සම්බන්ධයෙන් වීදුරුත් එක්ක තියෙන ඕනෑම තැනකට ටෙම්පර්ඩ් ග්ලාස් භාවිතා කරන්න පුළුවන්. ඔව්, ඉතින් දැන් අපි සමහර වෙලාවට ගෙදරට හෝ ගොඩනැගිල්ලට අපි ලස්සනට දානවා වෙන්න පුළුවන්. අපි එහෙම නැත්නම් ස්වභාවික ආලෝකය ඇතුළට ගන්න භාවිතා කරනවා වෙන්න පුළුවන්. කොහොම වුණත් අපි විශේෂයෙන් මේ වීදුරු භාවිතා කිරීමේදී සැලකිලිමත් වෙන්න ඕන ප්‍රධානතම කරුණ තමයි මේ ආරක්ෂාව කියලා කියන්නේ. ඉතින් ඒ සඳහා උචිතම වීදුරු වර්ගය තමයි ටෙම්පර්ඩ් ග්ලාස් කියලා කියන්නේ. ඉතින් මේ ටෙම්පර්ඩ් ග්ලාස් ඒ ඒ අවශ්‍යතාවයන් අනුව යොදාගන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන් ලෝකයේ පිළිගත්ත විවිධ නිර්ණායකයන් පිළිබඳ වැඩිදුර විස්තර අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා.